ආයුබෝවන් මාකට් ඇනලිසිස් යටතේ මේ channel එකකින් කරන පළවෙනි වීඩියෝ එකත් එක්ක තමයි ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ. ඉතින් මේ 2023 වර්ෂයේ ආරම්භයත් එක්ක ෂෙයා මාකට් එකේ ඉන්වෙස්ට් කරලා තියෙන සහ දැනට කරගෙන යන සහ අලුතෙන් ඉන්වෙස්ට් කරන්න බලාපොරොත්තු වෙන අයට මේ අවුරුද්දේ තමන්ගේ ආයෝජනය කොහොමද කරන්න ඕන කියන එකට යම්කිසි උදව්වක් වෙන්න තමයි මේ වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙන්නේ. ඉතින් පහුගිය මාස කීපයේ මේ මාකට් එකේ ගැන අවධානයෙන් හිටිය කෙනෙක් නම් දන්නවා ඇති. පහුගිය මාස කීපයේම තිබුණේ ඩල් සිටුේෂන් එකක්. ඒ කියන්නේ සමස්තයක් විදියට ලොකු අප්වීමක් උනේ නැහැ. මේ විදියට තව යම්කිසි කාලයක් තියෙන්න පුළුවන්කම තියෙනවා. මොකද මේ වෙලාවේ ලොකු බුල් රන් එකකට බාධාවන් තියෙන නිසා. ඉතින් මේ සාමාන්‍ය ප්‍රධාන වශයෙන් තියෙන සහ ඉදිරියට එන්න තියෙන challenges විදියට ගත්තාන් පස්සේ අපිට ගන්න පුළුවන් මේ disposable income එක අඩු වෙලා තියෙන එක සහ unemployment rate එක වැඩි වෙලා තියෙන එක. ඉතින් මේ disposable income අඩුවීම ප්‍රධාන වශයෙන් බලපාලා තියෙනවා. මොකද investment වලට එහෙම තියෙන උනන්දුව අඩු වෙලා තියෙනවා. මොකද සැලරි එහෙම වැඩිවීමක් වෙලා නැහැ. සැලරි කට් වීම බොහෝ දුරට වෙලා තියෙනවා. ඉතින් ඊට පස්සේ අන්එම්ප්ලොයිමන්ට් එක වැඩි වෙලා තියෙනවා. මොකද කන්ස්ට්‍රක්ෂන් අරෝමේ ඒ වගේ සෙක්ටර්ස් වලට හිටපු අයගේ ජොබ් ගොඩක් නැති වෙලා තියෙනවා. ඉතින් මේ වගේ හේතු සහ ඊට පස්සේ මේ government fees and charges වැඩි කරන්නත් නියමිතයි. ඉතින් ඊට පස්සේ ඉන්ෆ්ලේෂන් එක වැඩි වෙලා තියෙනවා. ඉතින් මේ වගේ දේවල් හින්දා මේ disposable income එක අඩු වෙනවා. ඒ වගේ දේවල් හින්දා මේ ඉන්වෙස්ට්මන්ට් වලට තියෙන උනන්දුව අඩුයි සහ මිනිසුන්ට සල්ලි මේ වෙනුවෙන් යොදවන්න තියෙන ප්‍රමාණය අඩු වෙලා සහ නැතිම තත්ත්වයට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඊට පස්සේ ගත්තාන් පස්සේ අනිත් එක තව imports එහෙම අඩු වෙලා තියෙනවා. ඒ සම්බන්ධ sectors වලට ඒක දැඩිව බලපාලා තියෙනවා. ඉතින් ඊට පස්සේ ගත්තාන් පස්සේ interest rate එක වැඩිවීම සහ inflation එක වැඩිවීම interest rate වැඩිවීම ඒක තව දුරටත් තියෙනවා. අඩු වෙනවා කියන දවසක් හරියටම කියන්න පුළුවන් කමක් නැහැ. හරියටම කියන්නෙත් නැහැ කවුරුත්. ඉතින් මේ interest rate වැඩිවීම හින්දා loan අරගෙන කරන්න යන දේවල් සාමාන්‍යයෙන් ඔය construction වගේ දේවල් අඩු වෙලා තියෙනවා සහ ඒක තවදුරටත් ක්‍රියාත්මකයි. ඊට පස්සේ ඉන්ෆ්ලේෂන් එක වැඩිවීම ඉන්ෆ්ලේෂන් එක ගොඩක් පහුගිය කාලේ වැඩි වුණා. ඒක යම්කිසි ප්‍රමාණයකින් අඩු වෙලා තියෙනවා. ඒක ඒ ප්‍රමාණවත් නැහැ. ඊට පස්සේ අනිත් fuel shortage එක electricity bill වැඩි කරන එක සහ ඒ වගේම power cut එක ඒ ප්‍රශ්නත් තාම විසඳුමක් නැහැ. ප්‍රධාන වශයෙන් මෙන්න මේ ටික සහ තවත් දේවල් මේ මාකට් එකේ මෙන්න මේ සිටුේෂන් එකට බලපානවා තියෙනවා කියලා අපිට පේන්න තියෙනවා. ඊට පස්සේ අපි challenging sectors ගත්තොත් එහෙම මේ ඔක්කොම sectors වල share prices අඩු වෙන්න මේ හේතු බලපාලා තියෙනවා. හැබැයි මේ සාමාන්‍යයෙන් සමහර sectors මේ මෙහෙම ප්‍රශ්න තියෙද්දිත් සාමාන්‍යයෙන් ඒගොල්ලොන්ගේ profit තිබුණු තත්ත්වයේ පවත්වාගෙන හෝ ඊට වඩා වැඩි මට්ටමක පවත්වාගෙන යනවා. ඉතින් මේ තියෙන සාධකත් එක්ක මේ challenging sectors කියලා ගත්තම ප්‍රධාන වශයෙන්ම මේ පහුගිය කාලය පුරාම හොටෙල් සෙක්ටර් එක මේ පාඩු ලබන තත්ත්වයේ තිබුණේ. මේ වෙද්දී යම්කිසි ප්‍රමාණයකට ටුවරිස්ලා ඇවිල්ලා යම්කිසි වර්ධනයක් තිබුණත් ඒක ප්‍රමාණවත් වෙයි කියලා හිතන්න අමාරුයි. මොකද පහුගිය කාලය පුරාවටම අවුරුදු කීපයක් පාඩු ලැබලා ඒ තියෙන පාඩුව පියවලා යම්කිසි මට්ටමකට එන්න මේවා ප්‍රමාණවත් වෙන එකක් නැහැ. අනිත් එක energy and power crisis එක්ක power cut එක්ක තවත් මේ අවුරුද්දේ යම්කිසි කාලයක් මේ තත්ත්වය පවතීවි. ඉතින් ඒක හින්දා ඒවත් එක්ක මේ පවත්වාගෙන යන්න ප්‍රශ්නයක් තියෙනවා. ඒ වගේම මේ ටුවරිසම් ප්‍රොමෝට් කරන්න යම්කිසි ඇක්ෂන්ස් ටිකක් අරගෙන තියෙනවා. ඒ ටිකත් ප්‍රමාණවත් ඒ වයින් යම්කිසි ප්‍රතිඵලයක් එන්න පුළුවන්. ඒත් මේ හොටෙල් සෙක්ටර් එකට ඒකෙන් නුදුරු අනාගතයේම ප්‍රතිලාභයක් අත්වෙයි කියලා හිතන්න අමාරු.
තත්ත්වයක් තියෙන. වෙනත් කෙනෙකුට මීට වඩා වෙනත් අදහසක් තියෙන්න පුළුවන්. ඊට පස්සේ import companies and retailers of those products. ඉතින් මෙන්න මේ import companies and import companies සහ ඒවත් එක්ක සම්බන්ධ වෙලා තියෙන ඒවා retailers ලාට මේකේ challenge එකක් තියෙයි කියලා බලාපොරොත්තු වෙන්න පුළුවන්. මොකද මේ tariff rate increase කරන්න යෝජනාවකුත් තිබුණා පහුගිය බජට් එකේදී. තාමත් මේ import ඩිමෝටිවේට් කළා සහ import වලට බාධාවන් තියෙන නිසා. ඉතින් ඊට පස්සේ ගත්තන් පස්සේ construction companies සහ construction material related companies ඒ sectors ටික ඒවටත් සාමාන්‍යයෙන් project ගොඩාක් අඩු වෙලා තියෙනවා. ඒ වගේම ඩොමෙස්ටික් මට්ටමින් කවුරුත් එහෙම ලෝන් අරගෙන ගෙවල් හදන ඒවත් අඩු වෙලා තියෙනවා. ඉතින් ඒ රෙනෝවේෂන් කරන ඒවත් අඩු වෙලා ඉතින් රේට් වැඩි වීම නිසා. ඉතින් ඒකේ සැලකිය යුතු වර්ධනයක් බලාපොරොත්තු වෙන්න බැරි වෙයි යම් කිසි කාලයක් යනකම්. මොකද ගවර්න්මන්ට් එකෙන් තියෙන පහුගිය බජට් එකෙන් යෝජනා කරලා තිබුණු ප්‍රොජෙක්ට් කීපය 14යි තිබුණේ. ඉතින් ඒ ටිකත් ප්‍රමාණවත් වෙන එකක් නැහැ මේ සෙක්ටර් එක පවත්වාගෙන යන්න. ඉතින් ඊට පස්සේ අපි ඊළඟට මෙන්න මේ මොනවද අපිට පොසිටිව් හරි සර්වයිව් වෙන්න හරි පුළුවන් සෙක්ටර්ස් කියලා ගත්තන් පස්සේ අපිට ගන්න පුළුවන් plantation and agriculture related companies අපි දැක්ක පහුගිය කාලයේ පහුගිය මාස කිහිපෙත් පහුගිය කාර්තුවලත් යම්කිසි වර්ධනයක් පෙන්නුවා. ඉතින් ඒවා යම්කිසි දිගටම ඒක කන්ටිනියු කරයි කියලා හිතන්න පුළුවන්. plantation සහ අනිත් agriculture related ඒවත් විශේෂයෙන්ම මේ tea dominated plantation company යම්කිසි වර්ධනයක් පහුගිය ටිකෙත් ඒ tea prices වැඩි වීමත් එක්ක වර්ධනයක් පෙන්වුවා සහ ඒවයි හොඳ dividend payment කළා තියෙනවා. ඊළඟට food and beverage sector එක මේකෙත් ලොකු බලපෑමක් වෙන එකක් නැති වෙයි කියලා අපිට හිතන්න පුළුවන්. මේ මූලික අවශ්‍යතාවයක් නිසා සහ ඊට පස්සේ මේ ඉන්ෆ්ලේෂන් එකත් එක්ක බහුතරයක් දෙනා තමන්ගේ අත්‍යවශ්‍ය නොවන වියදම් කපා හැරලා මෙන්න මේ මූලික අවශ්‍යතාව වෙනුවෙන් අවධානය යොමු කරලා තියෙන හින්දා මේකට ලොකු බලපෑමක් වෙයි කියලා ලොකු බලපෑමක් නොවේ කියලා හිතන්න පුළුවන්. ඊට පස්සේ හෙල්ත් කෙයාර් සෙක්ටර් එක මේකත් මූලික අවශ්‍යතාවයක් සහ අනිත් එක පහුගිය අයවෙන් හඳුන්වා දුන්නු සමාජ ආරක්ෂණ බද්දෙන් නිදහස් කරලා තියෙනවා සමහර මෙඩිකල් ඉක්විප්මන්ට් සහ මෙඩිසින්. කොහොම වුණත් මේ මෙඩිසින් වල ප්‍රයිසස් ගොඩක් වැඩි වෙලා තියෙනවා සහ ඒවා අන්අවේලබිලිටි ප්‍රශ්නයක් තියෙනවා. ඊට පස්සේ එක්ස්පෝර්ට් රිලේටඩ් කම්පැනිස් වලට ලොකු ඔපචුනිටි එකක් තියෙනවා. මොකද පහුගිය අයවෙනුත් ඒවට යම්කිසි සහන ලබා දීලා තියෙනවා. ඉතින් මේවයි පහුගිය කාලේ පවත්වාගෙන ආපු ලාභ ලැබීම ඒක ආකාරයෙන් පවත්වාගෙන යන සහ ඒක වර්ධනය කරගන්න පුළුවන්කමක් ලැබෙයි කියලා බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඉතින් මේ කරුණ ටික තමයි මේ යටතේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් සාරාංශය විදියට කියන්න තියෙන්නේ මේ අවස්ථාවේ මාකට් එකේ හොඳ ඇට්‍රැක්ටිව් ප්‍රයිසස් වලට ෂෙයාර්ස් තියෙන්නේ. ඉතින් වැලියු එක වැඩි ඒවා අඩු මිලට ගන්න පුළුවන්කම තියෙනවා. ඒව ගනිද්දී හොඳ ඩිවිඩන්ඩ් පේමන්ට් එකක් තියෙන සහ හොඳ ඩිවිඩන්ඩ් yield percentage එකක් තියෙන ඒවා තෝරගෙන ඔයගොල්ලෝගේ ආයෝජනය කරොත් එහෙම මේ මාකට් එකේ තියෙන මේ සිටුේෂන් එකේ යම්කිසි කාලයක් තිබුණත් මේ කාලය තුලත් යම්කිසි ගේන් එකක් අරගෙන ඉස්සරහට මේ සාමාන්‍ය මේ ප්‍රයිසස් මේ වගේ තියෙන ඇත්තම වැලියු එකට ළඟා වුණාම ඒකේ ප්‍රතිලාභය ලබා ගන්න පුළුවන්කම තියෙයි. ඉතින් එහෙනම් නැවත මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක් සියලු දෙනාටම.